උච්චාග්‍රහය උදෑසන කෙනෙක් ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. ඔබ එකතු වී සිටින්නේ දිව්‍ය දින ඡායාංකය මහ පොළොවෙන් පොඩි 2783 වන දිනුම් වාරය සමගයි. ඒ අද දවසේ ප්‍රථම දිනුම් වාරය සමගයි. එසේනම් අද දවසේ ප්‍රථම දිනුම් වාරයේ ඡායාග්‍රහයේ ඡායාංක තේරීමයි මේ. අද දවසේ ප්‍රථම දිනුම් වාරයේ ඡායාග්‍රහයේ ඡායාංක බවට පත්ව තිබෙන්නේ ප්‍රථම අංකය වන්නේ අංක 1, දෙවන අංකය වන්නේ අංක 0, දෙවන අංකය වන්නේ අංක 9, සිව්වන අංකය වන්නේ අංක 8. මේ අද දවසේ ප්‍රථම පැයේ ඡායාග්‍රහයේ ඡායාංක බවට පත්ව තිබෙන්නේ. මේ ඡායාංක අතුරින් ඔබගේ ටිකට් පතේ මුල් අංකය හෝ අග අංකය සටහන් තිබෙනවා නම් ඔබට සිව්වන ත්‍යාගයත්, මුල් අංක දෙක හෝ අග අංක දෙක සටහන් වී තිබෙනවා නම් තෙවන ත්‍යාගයත්, මුල් අංක තුන හෝ අග අංක තුන සටහන් වී තිබෙනවා නම් දෙවන ත්‍යාගයත්, අංක හතරම ඔබගේ ටිකට් පතේ සටහන් වෙනවා නම් ඔබට ප්‍රථම ත්‍යාගයත් හිමි වෙනවා. එසේනම් මේ පැය දිනුම් මැදින් මෙතකින් නිමාවට පත් වෙනවා. නැවතත් මීළඟ පැයේදී හමු වෙමු. වෙනමෙන් පොඩි දිනුම් මැදීමකින් එතෙක් ඔබට සුබ දවසක්.